ඇත්තටම මම මේ කතා කරන්නේ මට වෙච්ච සිදුවීමක් සම්බන්ධයෙන් මේ සමස්ත ඒ ලෙවල් වලට මං හිතනවා මෙහෙම ඇති කියලා. මම මේ කතා කරන්නේ දැන් අපි පේපරේ ඒ ලෙවල් ලියලා ගෙදර එනවනේ. දැන් ගෙදර එනවා. දැන් ගෙදර ආපු ගමන් ගෙදර මිනිස්සු අල්ලපු ගෙදර මිනිස්සු පේපරේ ලේසිද කියලා අහනවනේ. පේපරේ ලේසියට හදන්න විභාග දෙපාර්තමේන්තුව මගේ බෑනි නෑනේ. එහෙම ලේසි කරන්න. එහෙම ලේසි කරන්න මගේ කවුරුත් ඇතුලේ නෑ. කෙලවිලා කෙලවිලා ගෙදර එද්දි මානසික වැටලා දනිස්තු අල්ලලා ගෙදර මිනිස්සු අහනවා ලේසිද කියලා. ලේසියට ලියන්න ඒ ලෙවල් ලියන්න නෑනේ, ලේසියට ලියන්න ඕන නේද? ඒක නිසා මම මේ ගෙදර මිනිස්සුන්ට බයින්න බැරි හින්දා මම මේ වොයිස් එක දාන්නේ පල්ලෙහාටත් ඇහෙන්න. මම කියන්නේ ලේසිද කියලා අහන්න එපා. ලේසියෙන් ලියන්න පුළුවන් විභාග නෑනේ. විභාගයක් කියලා දෙන්නේ නෑනේ. මේ පාර සාමාන්‍ය දැනීමටත් කෙලලා හරි. ඒක නිසා ඔය ලේසිද කියලා වචනේ මට ඇහෙන්න ආය අහන්න එපා. මම මේ සමස්තයට කියන්නේ ඒ ලෙවල් සිසුව මගේ හදවතේ ඉන්නවා, මට දැනෙනවා උන්ගේ දුක. ඒක මම මේ කතා කරන්නේ. එහෙනම් ඔක්කොටම බුදු සරණයි, හැමෝටම මං ආදරේ නෑ. බයි.